සා සුවඳයි මලසේ. මොකද බං පාර අයිනේ ඉඳගෙන හීයන් එක්ක වගේ බනිස් කන්නේ? කවුද බං මූ? මූ තමයි බං අපේ නංගිත් එක්ක යාළු වෙලා ඉන්න කොල්ලා. බලපංකෝ මුගේ හැටි බං. ඒක තමයි බං. බලහන්කො බං මුගේ ඇඳුමේ හැටි. ජොබ් එකක් නෑ, කන්නවත් සල්ලි නෑ, මුන් වගේ උන් එක්කනේ බං අපේ නංගිලා යාළු වෙන්නේ. මුන්ගේ රූපෙටද මන්ද බං කෙල්ලෝ රැවටෙන්නේ. බලහන්කෝ අතේ සතේ නැති මුන් වගේ උන්ට මොන ආදරයක්ද කියලා. කොහොමත් මුන් වගේ උන්ට අපේ නංගිව දෙන්නේ නෑ බං මං. ඒකනේ බං. නැගිටහන් මෙතනින්. පොළොවේ උරුමේ කියමින්. ගනින් තෝගේ බනිස් ගෙඩිය. මේක තියාගනින්. පොට්ටා මම ඒ නවත්තපන් ඕක. ඒ කවදාවත් පෙනුමෙන් මිනිහෙක් මනින්න එපා බං මල්ලි. මූ අද බනිස් ගෙඩියක් කන අහිංසක කොල්ලෙක් වගේ පෙනුනට මූ ජීවිතේ අඩියෙන් අඩිය ගේමක් ගහලා උඩට යන කොල්ලෙක්. අනික බං මූගේ ඇඳුමවත් මූ කරන ජොබ් එකවත් උඹලට වැඩක් නෑනේ බං. හරිද? අනික ආදරයක් ඇති වෙන වෙලාව මිනිහෙක්ට කියන්න බෑ. හරිද? දවසක උඹලට තේරෙයි උඹලා කරේ ලොකු වැරැද්දක් කියලා. කවදද මූ ජීවිතේ උඩ තැනකට ගියාම උඹලගේ නංගිට වෙන්නේ බං. ඒ හින්දා කවදාවත් මනුස්සයෙක්ට මේ වගේ තිරිසන් වැඩ කරන්න එපා. උඹලා වගේ උන් මේ සමාජෙට පිළිකුලක් බං. ආදරය කියන මාතෘකාවට කවදාවත් මනුස්සයෙක්ගේ පෙනුමවත් රස්සාවවත් ඇඳුම් පැළඳුමවත් අදාළ කරගන්න එපා.